අයිබෝවන් යාළුවනේ මේ තියෙන්නේ අපේ කුරුණෑගල වැවරවුම. අද හවස කම්මැලි හින්දා මායි මල්ලි දෙන්නම වැව පැත්තට ගියා. වැවේ ලස්සන බල යනකොට අපි දැක්කා කුරුල්ලෝ රංචුවක්. බලන්නකො යාළුවනේ ඒගොල්ලොන්ගේ ලස්සන. මේ වෙලාවේ තමයි අපි දැක්කේ වැවේ කට්ටියක් බෝට්ටු පදිනවා. අපි දෙන්නත් ඒ තැන හොයාගෙන ඉක්මනටම ගියා. බෝට්ටුවට නගින්න කලින් අපිට මේ ජීවිත ආරක්ෂක ඇඳුම් අඳින්නම වෙනවා. මේ ඉන්නේ සහන් මාමා. මේ සහන් මාමා තමයි අපිට ඇඳුම් අඳින්න උදව් කරේ. මොකද ඉතින් අපි මේ ඇඳුම් අඳින්න දන්නේ නෑනේ. පයෙන් බයේ බෝට්ටුවට නැග්ගට බෝට්ටුව පදිනවට ආව සතුට කියලා නිම කරන්න බෑ. මම හිතන්නේ අපි පැය භාගයක් විතර බෝට්ටු පැද්දා. බෝට්ටු පැදලා ඉවර වුණත් අපිට වැව දාලා යන්න හිතුනේ නෑ. ඉර පහිනවා, කුරුල්ලෝ පියාඹනවා. හරිම ලස්සනයි. අපි කළුවර වැටෙන කල්ම වැව දිහා බලාගෙන හිටියා. තවත් දවසක තවත් ලස්සන වීඩියෝ එකකින් හම්බෙමු.